මගේ නම කවිඳු මලිත් මං ආයේ පොළොන්නරුවේ ඉඳලා යුරෝගේට් ආයතනයෙන් අද ප්ලම්බින් දවස් 5 කෝස් එක සාර්ථකව නිමා කරා. ඇත්තටම ප්ලම්බින් ගැන දැනගෙන හිටියේ නැති වුණාට මෙතනට ආවම අපි ලොකු දැනුමක් ලබා ගත්තා. විශේෂයෙන්ම UPVC PPR වගේ යුරෝප් කන්ට්‍රි වල වගේ බහුලව වැඩ කරන අපිට අත්දැකීම් ලබා ගන්න පුළුවන් වුණා මෙතනින්. ඉතින් ඔයාලා කවුරු හරි එන්න ඉන්නවනම් යුරෝගේට් එකට මෙතන හොඳම තැනක් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන්. හැමෝම ඇවිල්ලා තමන්ගේ ස්කිල් එක හදාගෙන හොඳ වටින සර්ටිෆිකේට් එකක් මෙතනින් දෙනවා. ඒක ලබා ගන්න කියලා මම හැමෝටම ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.